ඉස්සෙල්ලම කරන්න ඕනේ දැන් මගේ මේ account එක free account එකක් තියෙනවා ඔයගලන්ට පේනවා මෙතන try කරන්න ප්‍රෝග්‍රෑම් එක තියෙනවා ඉස්සෙල්ලම කරන්න ඕනේ මෙන්න tab එක open කරලා search කරන්න එකට bingo කියලා bingo කියලා search කරාම ඒකේ උඩම result එක bingo.com කියන ඒ වෙබ්සයිට් එකට යන්න. ඒ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඒක පල්ලෙහාට යන්න ඕනේ. පල්ලෙහාට ගියාට පස්සේ කියනවා මෙන්න මේ how to get Canva කියලා. එන්නේ post එකට යන්න. ඒ post එකට ගියාට පස්සේ පල්ලෙහාට යන්න ඕනේ. පල්ලෙහාට ගියාට පස්සේ ඕගොල්ලන්ට පෙන්නනවා එතන විනාඩියක කවුන්ට්ඩවුන් එකක්. ඒ කවුන්ට්ඩවුන් එක ඉවර වෙනකම් ඉන්න ඕනේ. කවුන්ට්ඩවුන් එක ඉවර වුණාට පස්සේ එතන පෙන්නනවා පොඩි බටන් එකක් ඩවුන්ලෝඩ් කියලා. ඒ ඩවුන්ලෝඩ් බටන් එක ආවට පස්සේ අපි ඒක ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරාට පස්සේ එනවා තව page එකක්. අන්න ඒකේ මේ get here කියන බටන් එක ක්ලික් කරාම අපිව redirect කරනවා Canva site එකට. මේකදී අපිට දෙන්නේ Canva team invitation link එක. එතකොට අපි ඒ team එකට join වුණාම අපිට Canva Pro එකේ features පාවිච්චි කරන්න පුළුවන්. ඒකට පේනවා මෙතන team එකට join වෙලා තියෙන graphics කියලා.